අපේ වැදගත්ම මාතෘකාවට එනවා variables කියන්නේ මොනවද කියලා. variables මම එදා සරලව කතා කරා මොකක් හරි දෙයක් අපිට සරලව ඕනම තැනක පාවිච්චි කරන්න මෙන්න මේ කියන variable එකක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේකේ නම් කියලා තියෙනවා variable එකක් කියන්නේ මොකක්ද කියලා. Variable is a space in computer's memory set aside for a certain kind of data and given a name for easy reference. මෙන්න මේ easy reference කියන එක තමයි අපි වැඩිපුරම පාවිච්චි කරන්නේ. දැන් උදාහරණයකට අපි හිතමු මොකක් හරි variable එකක් තියෙනවා. මෙයාගේ value එක තියෙන්නේ 1250යි. මේ වගේ මොකක් හරි value එකක් කියලා හිතමුකෝ. එතකොට මේ 1250 කියන value එක කලින් කතා කරා වගේ අපිට හැමතැනම පාවිච්චි කරගන්න අවශ්‍යයි නා. අපේ program එකක් තියෙනවා. මේ program එක තුල තැනින් තැන අපිට මේ 1250 කියන එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මෙතනත් 1250 ඕනේ. මෙතනත් 1250 ඕනේ. 1250 මේ වගේ අපි හිතමු දැන් මෙතන නම් ඔයාලට පොඩි ඒරියා එකක් බලා ගන්න පුළුවන් වෙන. දැන් අපි හිතමු අපි කරන program එකේ තියෙනවා code line සම්පූර්ණ 200ක්. මේ code line 200 තුලම ස්ථාන 100ක වගේ මෙන්න මේ 1250 කියන ටික අපි දාන්න ඕන. එතකොට හැම වෙලේම අපි මේ ටික ටයිප් කරම දානවා නම් අපි හිතමු copy කරගන්න විදිහක් නැහැ මේ 1250 කියන එක. ඒකින්ද අපිට හැම වෙලේම ටයිප් කරන්න සිද්ධ වෙනවා 1250 කියලා. එතකොට මේක ටයිප් කරන්න යන වෙලාවත් වැඩි වෙනවා. ඊට පස්සේ මේ වගේ 100ක් කියලා කියනවා නම් මේ program එක සම්පූර්ණ code line 200ක් තියෙනවා. මේ code line 200න් භාගයක් සම්පූර්ණ 1250 කොටස් අපිට ටයිප් කරගන්න සිද්ධ වෙනවා. එතකොට එකකට අපි හිතමු තප්පර 10ක් ගියත් අපිට යනවා මේ 100 සම්පූර්ණ කරන්න විනාඩි ගානකුයි තප්පර ගානක් යනවා. මේ දේවල් එක්ක සම්පූර්ණ මෙතන ගත්තොත් එහෙම තප්පර 100ක්. තප්පර ඊට පස්සේ විනාඩි වලට ගත්තොත් මෙතනින් 60ක් හැදෙලා ඊට පස්සේ ඉතුරු විනාඩි 40 විනාඩියේ තප්පර 40ක් වගේ කාලයක් අපි හිතමු සරලව මේකට ඇසියුම් කරොත් මේ වගේ ටික ටයිප් කරගන්න විතරක් යනවා. ඒ කියන්නේ මේ 1250 කියන එක ටයිප් කරන්න විතරක්. දැන් එතකොට ඉතුරු කෝඩ් 100ත් අපි ටයිප් කරගන්න ඕනේ. මේවත් දාන්න ඕනේ. මේ වගේ ගියපුවාම මේක සාමාන්‍යයෙන් අපිට ලේසි දෙයක් නෙවෙයි. දැන් ඔයාලට රීප්ලේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට ප්‍රෝග්‍රෑම් කරද්දී ඔයාලා පාවිච්චි කරන IDE එකට අදාළව find and replace කරන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් අපි පාවිච්චි කරන කෝඩ් බ්ලොක් එකේ නම් මේ වගේ දේවල් අපි හිතමු 1250 කියන තැනට ඊට පස්සේ දැන් අපි 1250ම දානවා මේ 100 මේ ස්ථාන 100ටම 1250 කියන එක අපි දාගන්නවා. හැබැයි 1250 දාගත්තට ආයේ මොකක් හරි හේතුවක් හින්දා අපිට මේක වෙනස් කරන්න සිද්ධ වෙනවා 1850 කියලා. එතකොට දැන් ආයෙත් මුලින් ඉඳන් මේක වෙනස් කරන්න වෙනවා නම් එහෙම ඒ අවස්ථාවේදී ඒක සම්පූර්ණ ගැටලුවක් වෙනවා. එතකොට අපිට පුළුවන් find and replace මෙන්න මේ ඔප්ෂන් එක පාවිච්චි කළා. මේක සාමාන්‍යයෙන් ගොඩක් Word වල තියෙනවා presentation ඊට පස්සේ අපි පාවිච්චි කරන IDE වල එහෙම නැත්නම් කෝඩ් කරන ඕනම software එකක මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ දේවල් දාලා තියෙන්නේ කෝඩ් කරන්න පහසු වෙන්න. නැත්නම් අපිට හොයන්න ගියපුවාමත් ලොකු වෙලාවක් යනවා. ඒ වගේම හොයාගෙන මේවා රීප්ලේස් කරන්න ගියාමත් ලොකු වෙලාවක් යනවා. මේ දේවල් අඩු කරගන්න පුළුවන් අපිට මෙන්න මේ වගේ ඔප්ෂන් පාවිච්චි කරලා. මේ දේවල් පාවිච්චි කරන විදිහ මම පැහැදිලි කරන්නම් කොහොමද කියලා. අපේ IDE එක අද දවසේ ප්‍රැක්ටිකල් වලට අදාළව කතා කරද්දී මම මේ කොටස ගැන පැහැදිලි කරන්නම්. එතකොට අපි කතා කර හිටියේ මේ වගේ දෙයක් කරගන්න සාමාන්‍යයෙන් අපිට ගොඩක් අමාරුයි. එතකොට මේ වගේ දෙයක් සරලවම දැන් මේ වගේ දෙයක් ටයිප් කරගන්න ගියපුවම තමයි ලොකු අමාරුවක් තියෙන්නේ. දැන් මෙතන නම් ඩිජිට් 4ක් විතරයි.
සාමාන්‍යයෙන් අපි හිතමු මොකක් හරි ෆන්ක්ෂන් එකකට අදාළව ෆන්ක්ෂන් ABCD මේ වගේ මොකක් හරි එකක් තියෙනවා. මේක තමයි ඔය කියන ස්ථාන 100 රීප්ලේස් වෙන්න ඕනේ. එතකොට මේ වගේ ලොකු එකක් ටයිප් කරනවා කියන්නේ ඇත්තටම වෙලාව නාස්ති වෙන ලොකු වැඩක්. ඒක නිසා මේ වගේ එකක් සරලව අපිට පුළුවන් නම් x කියලා පාවිච්චි කරන්න. දැන් x කියන එකත් ඇත්තටම අර්ථාන්විත නෑ. අපි දැන් මේක ෂෝට් කරලා අපි ගත්තොත් එහෙම fun කියලා වගේ. සාමාන්‍යයෙන් මේ වගේ ලොකු ගොඩක් ටයිප් කරගන්න වෙලේ fun fun කියන මේ ෆන්ක්ෂන් කියන එක ෂෝට් කරලා මේ වගේ එකක් පාවිච්චි කරොත් එහෙම සරලවම අපිට මේකට සාපේක්ෂව සරලව කෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඔන්න අපිට find and replace වගේ දෙයක් පාවිච්චි කරලා ඕනම තැනක් මේ ස්ථාන 100 එකවර replace කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. එතකොට දැන් අපි variable එකක් කියන්නේ මොකද්ද කියලා කතා කරා. memory එකේ තමයි මෙයාව store වෙන්නේ. reference එකක් විදිහට තමයි මෙයාගේ හැසිරීම අපිට බලා ගන්න පුළුවන්. අපිට 100 කියන එක තියෙනවා. මෙයාව පාවිච්චි කරන අපි x කියලා එකක් දා ගන්නවා. x තමයි ඊට පස්සේ අපි හැමතැනම පාවිච්චි කරන්නේ. x වෙනුවට replace වෙන්නේ හැම තැනකටම 100 කියන value එක. ওই විදිහට තමයි variable වල behavior එක එහෙම නැත්නම් හැසිරීම සිද්ධ වෙන්නේ. ඒක පොඩ්ඩක් ඔළුවේ දාගන්න. එහෙම නැත්නම් මතක තියාගන්න. every variable has a name. මේ කියන්නේ variable වලට පොදු දේවල්. variable එකකට තියෙනවා පොදු දේවල් විදිහට name එක තියෙනවා, type එක තියෙනවා, ඊට පස්සේ අනිවාර්යෙන් value එකකුත් තියෙනවා. name එක කියන එක අනිවාර්යයි, type එක කියන එකත් අනිවාර්යයි, value එක කියන එක සාපේක්ෂව වෙනස් වෙන්න පුළුවන්. වෙනස් වෙන්න පුළුවන් කියලා කියන්නේ value එකක් සමහර අවස්ථාවක හදලම මේ variable එක start කරන්න පුළුවන්. එහෙම නැත්නම් පස්සේ variable එකට value එකක් දෙන්න කියලා හිතාගෙන ඒ variable එක හදනවා වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් කොයි අවස්ථාවේ ගත්තත් අවසානයේට variable එකට name එකකුත් තියෙනවා, type එකකුත් තියෙනවා, value එකකුත් තියෙනවා. ඒතර මේ තුන අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ඊට පස්සේ variable එකක් අපි පාවිච්චි කරන්න කලින් අනිවාර්යෙන් declare කරලා ඉන්නවා. ඒ කියන්නේ අපි දැන් program එක තියෙනවා මේ විදිහට. program එක තිබ්බට මේකෙදි අපි x කියලා ඔහේ පාවිච්චි කරනවා x ධන 10 ඊට පස්සේ මේක print කරනවා x value එක සමානයි specifier d කියලා දාලා x කියලා මේ විදිහට print කරනවා. දැන් ඔයාලා output ගන්න විදිහ දන්නවා. ඒකින්ද මම මේ දේවල් මෙතනදී පැහැදිලි කරන්නේ නැහැ. දැන් program එකේ code කරද්දී පොඩ්ඩක් අය පාරක් මම පැහැදිලි කරන්නම්. අලුත් අය ඉන්නවා නම් ඒ එහෙම නැත්නම් අලුත් අය ඉන්නවා වෙන්න පුළුවන් කලින් session වලට සහභාගී වෙලා නැති එයාලට අවබෝධයක් වෙන්න මම මේ කොටස නැවත පැහැදිලි කරගෙන යන්නම්. එතකොට මේ විදිහට එකපාරට මේ x කියන එකක් උඩින් පාත් වෙලා වගේ x සමාන x ධන 10 කියලා දාගෙන output අරගෙන මේ විදිහට code කරලා තිබ්බොත් එහෙම compiler එකට confuse වෙනවා මේ වගේ එකක් ඇත්තෙත් නෑ මේ විදිහට කොහොමද apply කරගෙන හදාගන්නේ කියලා. අන්න ඒ වගේ අවස්ථාවක මෙතන error එකක් බලා ගන්න පුළුවන්. invalid declaration කියලා. ඒ කියන්නේ declaration එකක් මේ විදිහට තියනවා කියලා හොයාගන්න බෑ. declare කරනවා කියලා කියන්නේ අපි කලින්ම කියනවා මේ විදිහට integer x කියලා variable එකක් තියෙනවා. මේ x කියන variable එකට අදාළව x කියන variable එකට අදාළව integer x කියලා එකක් හැදුවා. x කියන එකට අදාළව x කියන්නේ කීයද කියලා ඊට පස්සේ දාලා තියෙනවා 10යි කියලා. එතකොට අපි කලින් හදලා තියෙනවා x කියන්නේ 10යි කියලා. ඒ කියන්නේ x කියලා එකක් තියෙනවා කියලා මුලින්ම හදනවා. ඊට පස්සේ කියලා තියෙනවා x ලගේ 10යි කියලා. ඊට පස්සේ මේ විදිහට පාවිච්චි කරනවා. x වලට 10 තව 10ක් එකතු කරනවා. එතකොට මේ ටික step by step පිළිවෙලට යනවා. එතකොට දැන් මේ program එක හරියට ක්‍රියාත්මක කරගන්න පුළුවන් අපිට. එහෙම නැතුව මේ වගේ මොකුත් නැතුව
x සමානයි 10 x සමානයි x ධන 10 මේ වගේ ටිකක් දාගෙන අපි output ගන්න බැලුවොත් එහෙම මේක error එකක් විදිහට බලා ගන්න පුළුවන්. declare කරනවා කියන්නේ x කියලා පදයක් අපි මේ විදිහට පාවිච්චි කරනවා කියලා මුලින්ම මේ වගේ හදලා කියන එක. මේක තමයි declaration එක කියලා කියන්නේ. initialization කියලා කියන්නේ අපි value එකක් ආදේශ කරනවා නම් මේකට x සමානයි 10 කියලා වගේ මේක තමයි සරලවම initialization කියලා කියන්නේ. initialization කියලා කිව්වේ value එකක් ආදේශ කරන එකට declaration කියලා කිව්වේ value එකක් මේ විදිහට තියෙනවා කියලා ඉස්සරවම හදන එකට. ඔයාලට අවබෝධයක් ඇති දැන් මොකද්ද මේ declaration කියන්නේ initialization කියන්නේ කියලා.